ඔන්න ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ මේ පෙන්නනවත් වගේ රසම රස අල බැදුමක් හදාගන්නේ කොහොමද කියලා. ඕකේ, එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. අල බැදුම අපිට විවිධ ආකාරයට හදාගන්න පුළුවන්. එකිනෙකනාගේ රෙසිපීස් වෙනස්. ඉතින් මේ මගේ රෙසිපි එක. මුලින් ඔයා කරන්න ඕනේ අල ටික හොඳින් තම්බ ගන්න ඕන. සමහරු අල සුද්ධ කරලා තම්බනවා. ඒ වගේම සමහරු අල තම්බලා සුද්ධ කරනවා. ඉතින් ඔයා කැමති විදිහකට අල ටික මුලින්ම තම්බ ගන්න. අල ටික හොඳින් තම්බ ගත්තට පස්සේ ඔයා තාච්චියක් හෝ පෑන් එකක් මේ විදිහට තිපේ තියාගෙන ඒක රත් වෙනකොට පොල් තෙල් හෝ මාගරින් ඇඩ් කරගන්න ඕනේ. මේ වෙලාවේදී හොඳට තෙල් ටික රත් වෙනවා. ඉතින් තෙල් ටික රත් වෙනකොට ඔයාට පුළුවන් අල ටික මේකට දාගෙන දෙපැත්ත කරකවමින් හොඳින් අල ටික මේ විදිහට බෙද ගන්න. ඕකේ ගයිස්, ඔන්න ඉතින් අල ටික හොඳින් බෙදෙන ගමන් තමා තියෙන්නේ. තරමක් දුරට බෙදලා තියෙන්නේ. මම මේ වෙලාවේදී අවශ්‍ය ප්‍රමාණයට ලුණු ඇඩ් කරගන්නවා. ගොඩ ලුණු ඇඩ් කරන්න එපා. අපිට පුළුවන් මදි වුණොත් නැවතත් ඇඩ් කරගන්න පස්සේ. ලුණු ඇඩ් කරාට පස්සේ ඔයා මේක හොඳින් මික්ස් කරගන්න. පේනව නේද? දැන් නම් රන්වන් පාටට බැදීගෙන එන ගමන්. ඉතින් ඔන්න මේ තියෙන්නේ හොඳටම බැදුනට පස්සේ. ඔන්න ගයිස්, දැන් ඔයාට පුළුවන් මේ අල ටික පොඩ්ඩක් දෙපැත්තට කරලා මැද තෙල් ටික හදාගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒකට කෑලි මිරිස් ටිකක් මේ විදිහට ඇඩ් කරගන්න. කෑලි මිරිස් ඇඩ් කරගත්තට පස්සේ ගොඩක් වෙලා ඒක කර වෙන්න දෙන්නේ නැතුව ඔයා මේ පොටටෝස් එක්කලා ඒක මික්ස් කරගන්න. නැත්තම් කෑලි මිරිස් ටික කළු වෙන්න බලනවා. ඒක නිසා ඉක්මනින්ම ඔයා මේක මික්ස් කරගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ගයිස් ඔයා ඇඩ් කරන්න ඕන බැදගත්ත කරපිංචා ලූණු සහ අවු මිරිස්. ඔයා වේලාසනින් මේ ටික බැදලා තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේ ටිකත් හොඳින් මික්ස් කරගන්න. ඉතින් දැන් ගොඩාක් නම් කුක් වෙන්න දෙයක් නැහැ මේ ටික. මොකද හැමදේම බැදලා අරගෙන තියෙන නිසා කුක් වෙන්න දෙයක් නැහැනේ. ඉතින් ඔයා මේ විදිහට මේ ටික මික්ස් කරගන්න. ඒත් එක්කම අමතක නොකර ඔයාට ලුණු වගේ මදි නම් ඔයාට පුළුවන් ලුණු ආයෙමත් ඇඩ් කරගන්න. මේ අල බැදුම මාරම රසයි ගයිස්. ඉතින් ඔයාලටත් පුළුවන් try කරලා බලන්න. ඒ වගේම try කරලා බලලා මටත් කමෙන්ට් එකක් දාන්න. විනාඩි 2කින් විතර පස්සේ ගයිස් ඔයාට පුළුවන් නිප ඕෆ් කරගන්න. ඕකේ ගයිස්, ඔන්න ඉතින් අල බැදුම නම් ready. try කරලා බලලා මට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. thanks for watching. bye.